මොනාද අංකල් ඔයාලා කිව්ව නම් කොහොමද හැම දෙයක්ම ඔයාලා කරලා දෙනවකෝ, මට කරන්න කිසිම දෙයක් නෑ කිව්වා. ෆයිනෑන්ස් වලට වෙනම සපෝට් කරනවා කිව්වා, ඩොකියුමන්ටේෂන් වලට වෙනම සෙට් එකක්ම ඉන්නවා කිව්වා. තා මොනවද කිව්වේ? තා මොනවද කිව්වේ? ඇයි අපි SOP ලියලා දෙනවා කිව්වනේ? ඒකනේ ඔයි SOP ලියන වෙනම ටීම් එකක් ඉන්නවා කිව්වා. ඉන්ටර්විව් වලට ප්‍රැක්ටිස් කරනවා කිව්වා. දැන් හෙට මට වීසා ඉන්ටර්විව් එක. තාම මං පොඩ්ඩක්වත් රෙඩි නෑ. කිසි දෙයකට කලබල වෙන්න එපා මිස්ටර් සානක. අද දවල් අපි ඔයාව ට්‍රේන් කරනවා. කතා කරේ නම් කොහොමද අංකල් හෙට එංගලන්තේ යවන්න වගේ? තාම මුකුත් වෙලා නෑනේ. අපි හරහා ගියපු උපරිම 600කගේ වීසා රිජෙක්ට් වෙලා ඇති. ඉතුරු හැමෝගෙම 100ට 100ක වීසා සක්සස් රේට් එකක් තියෙනවා. Hell no, man. What the මේ ඉන්නේ මිස්ටර් සමන්. ඔයා මෙයා කියන විදිහට වැඩේ කරන් යන්නකෝ. ඉංග්‍රීසි බැරි වුණාට කිසි ප්‍රශ්නයක් නෑ. කටපාඩමේ උත්තර දෙන්න හැමෝගෙම අහන එකම දේවල් ටික. අනිවාර්යයෙන්ම මෙහෙමයි වෙන්නේ. වීසා ඉන්ටර්විව් එක පටන් ගත්ත ගමන්ම මුලින්ම ඔයා වීසා ඔෆිසර්ට ගුඩ් මෝර්නිං කියන්න ඕන. ඊට පස්සේ වීසා ඔෆිසර් කියයි good morning, may I see your passport please? අන්න එහෙම කියනවා. මේ අපි මේක මෙහෙමනේ ප්‍රැක්ටිස් කරමු. Good morning. Good morning. May I see your passport please? එතකොට ඔයාගේ පාස්පෝට් එක පෙන්වන්න ඕන. ඔය විදිහටම හෙට කරන්න. වීසා එක ලැබෙයි. Good morning. මට කලින් මේ යකා good morning කිව්වනේ. ඔයා good morning කිව්ව ගමන් එයා කියාවි good morning, may I see your passport please? Good morning, may I see your passport please?